iBon SHS Academy YouTube channel එකට එහෙම නැත්නම් සිංහල පුහුණු පාසලට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම කිව්වා මේ වීඩියෝ සීරීස් එක අවසානයේදී ඔයාලට සිංහලෙන් සකස් කරපු PDF එකක් දෙනවා. වීඩියෝ වලදී විවිධ ප්‍රශ්න මම අහලා තිනවා. මේ ප්‍රශ්න වලට අදාළව ඔයාලා නිවැරදි පිළිතුර පහළ කමෙන්ට් කරොත් කියලා. ඉතින් කිහිප දෙනෙක්ගෙන් මේ විදිහට කමෙන්ට්ස් ආවා. ඒ වගේම ඔයාලගේ Gmail address එක මම සඳහන් කරන්න කියලා කිව්වා මේ වීඩියෝ එකේදී. මේ වීඩියෝ එකේ ඔයාලා Gmail address එක සඳහන් කරලා තිබ්බොත් මේ වීඩියෝ එකට අහන ප්‍රශ්නෙට පිළිතුරු සපයලා ඔයාලට පුළුවන් මේ PDF එක දැන් ඔයාලට මේ වීඩියෝ එකේදී දිස් වෙන PDF එක ගෙන්න ගන්න. ඉතින් මම ඔයාලට මේ PDF එකේ පිටු කිහිපයක් මේ විදිහට ගිහිල්ලා අරන් ගිහලා පෙන්නන්නම්. ඔයාලට පේනවා මේ මම හදලා තියෙන PDF එක අපි සාකච්ඡා කරපු role of the square ඊට පස්සේ opposition වගේ concept වලට අදාළව සකස් කරපු PDF එකක්. ඉතින් මේ PDF එක ඔයාලට නොමිලේ ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන හරියම සරල දෙයක් මම කලින් වීඩියෝස් වලදී කිව්වා වගේම වීඩියෝ වලදී අහලා තියෙන ප්‍රශ්න වලට නිවැරදි පිළිතුරු සපයන්න. එක ප්‍රශ්නයකට පිළිතුරු කිහිපයක් තිබ්බොත් ඒ වෙනම කමෙන්ට්ස් විදිහට දක්වන්න. නැත්නම් ප්‍රශ්න කිහිපයක් අහලා තිබ්බොත් ඒ ප්‍රශ්න කිහිපයට අදාළව පිළිතුරු වෙනම කමෙන්ට් විදිහට සඳහන් කරන්න. ඊට පස්සේ දැන් මේ වීඩියෝ එකේදී ඔයාලට පුළුවන් ඔයාලගේ Gmail address එක සඳහන් කරන්න. මේක තමයි මේ වීඩියෝ සීරීස් එකේ අවසාන වීඩියෝ එක. තව එන් ගේම්ස් අපි ඉදිරි වීඩියෝස් වලදී සාකච්ඡා කරනවා. ඒ වුණාට මේ වීඩියෝ සීරීස් එකට අදාළව මේක තමයි අවසාන වීඩියෝ එක. ඉතින් දැන් ඔයාලට මේ PDF එක ගෙන්න ගන්න ඕන නම් අද වීඩියෝ එකේදී අහන ප්‍රශ්නෙටයි කලින් වීඩියෝ වලදී අහපු ප්‍රශ්න වලට ඒ වීඩියෝ ටික සම්පූර්ණයෙන්ම බලලා channel එකට subscribe කරලා වීඩියෝ එකට කැමති නම් like කරන්න එහෙම නැත්නම් dislike කරන්න. මේ දෙකක් කරන එක අනිවාර්යයි. මේ විදිහට like කරලා හරි dislike කරලා හරි ඉවරනට පස්සේ වීඩියෝ එකේදී විවිධ ප්‍රශ්න අහලා දෙන මේ ප්‍රශ්න වලට පිළිතුරු සපයලා ඔයාලට පුළුවන් අද වීඩියෝ එක පහළ මේ වීඩියෝ එකට දාලා ප්‍රශ්නයට පිළිතුරු සපයලා ඔයාලගේ Gmail address එක @gmail.com කියලා සඳහන් කරන්න. ඉතින් මේ විදිහට සඳහන් කරාට පස්සේ ඔයාලට මේ PDF එක ඔයාගේ ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ Gmail address එක මම මේ PDF එක එවපු ගමන් මම ඔයාලට reply කරනවා comment එකේදී ඔයාලට ඔයාලගේ Gmail address එකට මේ PDF එක එවුවා කියලා. ඉතින් දැන් අද අපි සාකච්ඡා කරමු අද වීඩියෝ එකේදී සාකච්ඡා කරන පිහිටීම. මේක තමයි මේ වීඩියෝ සීරීස් එකේදී අපි සාකච්ඡා කරන අවසාන සරල end game එක. මේකෙදී අපි හඳුනා ගන්න හදන්නේ outside pass pawn කෙනෙක්ගේ ප්‍රබලත්වය. pass pawn කෙනෙක් කියලා කියන්නේ දෙපැත්තේ පෝනරුන්ගෙන් ඒ පෝනරාගේ ගමනට බාධාවක් නැති පෝනරු. ඒකවේ ප්‍රතිවාදී පිළේ පෝනරුන් දෙපැත්තේ නොසිටින පෝනරුන් තමයි පාස් පෝනරු කියලා කියන්නේ. ඉතින් පසුකල පෝන් කියලා කියනවා. සමහරවිට මෙයාලා පස්වෙනි රෑන්කින් පිටතට ගමන් කාට පස්සේ තමයි මෙහෙම කියන්නේ. කොහොම හරි මේකට හරියම නිර්වචනය මම පැහැදිලි කරනවට වඩා දැන් ඔයාලා දන්නවා පාස් පෝන් කියන්නේ කවුද කියලා සරලව. ඉතින් මෙතනදී මේ පාස් පෝන් පිටත පාස් පෝන් කියනනම් ඒකවේ දැන් ඔයාලට මෙතන H5 කොටුවේ ඉන්න පෝන් මෙයා පිටත පාස් පෝන් කෙනෙක්. ඉතින් මේ පාස් පෝන් වලට පුළුවන් ලොකු ඩැමේජ් එකක් කරන්න ලොකු හානියක් කරන්න යම් කිසි පිළකට ඒක ප්‍රතිවාදී පිළට මේ පිටින් වෙන සුදු පිළට ලොකු හානියක් කරන්න පුළුවන් මේ H5 කොටුවේ ඉන්න පිටත පාස් පෝන්ට. ඉතින් මේ පාස් පෝන් එක කොටුවක් ඉදිරියට ගමන් කරොත් ඔයාලට පේනවා මෙයාගේ අදහස H1 කොටුවට ගිහලා queen කෙනෙක් වෙන එක. ඉතින් මේ දේ නවත්වන්න නම් සුදු පිළට සිද්ධ වෙනවා තමන්ගේ රජතුමාව මේ පෝන් රෑ ගාවට අරගෙන යන්න. ඉතින් සුදු පිළට ක්‍රීඩා කරනවා king f3 ඇදීම. දැන් කළු පිළ h3 ඇදීම ක්‍රීඩා කරනවා. කළු පිළ උත්සාහය අතාරින්නේ නැහැ මේ queen කෙනෙක් ගන්න. king g3. දැන් මොකද කරන්නේ? මෙතනදී කළු පිළට සිද්ධ වෙනවා තමන්ගේ queen side එකේ පෝන්රු අතාරින්න මේ h3 කොටුව වෙන්න පාස් පෝන්රය නිසා. එයා ඉතින් h1 කොටුවට ගියොත් queen කෙනෙක් කළා විශාල හානියක් කරනවා. මේ හානිය නවත්තන්න කියලා සුදු පිළට තමන්ගේ queen side එකේ පෝන්ලා අහිමි වෙනවා. ඉතින් සුදු පිළ කළු පිළ ක්‍රීඩා කරනවා king cut e4. දැන් king cut h3 ඇදීමට පස්සේ කළු පිළේ ඊළඟ උත්සාහය a3 කොටුව වෙන්න මේ දුර්වල පෝන්රයව කපා ගැනීම. ඉතින් king d4 ක්‍රීඩා කරනවා. දැන් king g4 මේ වගේ ඇදීම් කිහිපයකට පස්සේ කළු පිළ සමත් වෙනවා මේ a3 කොටුව වෙන්න පෝන් කපාගෙන. ඊට පස්සේ king d4 ඇදීමට පස්සේ king cut b4. දැන් ඔයාලා දැක්කා පිටත පාස් පෝන් වලගේ ප්‍රබලත්වය යට පුළුවන් වුණා පිහිටීම විනාශ කරන්න සුදු පිළේ. දැන් මේ විදිහට ඇදීම් කිහිපයකට පස්සේ මේ පිහිටීම අවසන් වෙනවා. ඉතින් මෙතනදී තවත් ඇදීම් කිහිපයකට පස්සේ සුදු පිළ රජතුමා චෙක්මේට් වෙනවා. ඉතින් ඔයාලා දැන් පොඩි කරුණක් ඉගෙන ගත්තා මේ පිටත පාස් පෝන් වලේ යම්කිසි පිහිටීමකදී යම්කිසි පිළකට කරන්න පුළුවන් හානිය ගැන. ඉතින් මෙතනදී සරල චෙක්මේට් එකක් තියෙන b2 ප්ලේ කරනවා. ඊට පස්සේ king a2 වලට පස්සේ king c2 a3 කොට වෙන පෝන් රාව සැක්‍රිෆයිස් කරනවා. දැන් b1 queen king a4 queen b3 checkmate.
ඊට අමතරව B tray ඇදීමට පස්සේ king C1 trade කරන්න පුළුවන්. මෙතෙන්දී B2 check එක කරලා ගන්නවා. දැන් king D1 trade කරොත් අපිට පුළුවන් B1 කියලා queen කෙනෙක් ගන්න. ඊට පස්සේ මේ විදිහට ඇදීම් කිහිපයකින් අපිට පුළුවන් මේ සුදු පිළ රජතුමාව checkmate කරලා දාන්න. ඒගොල්ලෝ මෙතෙන්දී king B1 ඇදීම trade කරොත් A2 check king cut A2 king C2 කලින් විදිහමයි අපිට සුදු පිළ රජතුමාව checkmate කරන්න පුළුවන්. ඉතින් මේක හරි සරල කාරණයක්. පිටත පාස් පෝන් කෙනෙක් ඉන්නවා කියන ගොඩක් ලොකු වාසියක්. ඉතින් මේ end game එකත් එක්ක අපේ end game video series එක අවසන් වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අද වීඩියෝ එකට අදාළව මම අහන ප්‍රශ්නය මෙම පිහිටීමේදී කළු පිළ සුදු පිළ රජතුමාව checkmate කරන්න කොහොමද ඇදීම් දෙකකින්. මෙම පිහිටීමේදී කළු පිළ ඇදීම් දෙකකින් සුදු පිළ රජතුමාව checkmate කරන්න කොහොමද. මේ පිහිටීමට අදාළව ඔයාලගේ පිළිතුර පහල කමෙන්ට් කරන එක පිළිතුරයි තියෙන්නේ. මේ පිළිතුර කමෙන්ට් කළා වෙනම කමෙන්ට් එකකින් ඔයාලගේ Gmail address එක කමෙන්ට් කරන්න. ඉතින් මෙතනදී @gmail.com කියන එක අනිවාර්යයෙන්ම දාන්න. එතකොට ඔයාලගේ Gmail address එක කාටවත් පෙන්වන්නේ නැහැ. මේ විදිහට ඔයාලා @gmail.com කියන ඔයාලගේ Gmail address එක සඳහන් කරලා පස්සේ ඔයාලගේ PDF එක ඔයාලා ගාවට නොමිලේ ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලා වීඩියෝ එක මුලදී දැක්ක මේ PDF එක මේ PDF එක ගෙන්න ගන්න මේ වීඩියෝ එකට අදාළවත් කලින් වීඩියෝ වලට අදාළවත් ප්‍රශ්න වලට පිළිතුරු කමෙන්ට් විදිහට සපයලා ඔයාලගේ Gmail address එක අනිවාර්යෙන් සඳහන් කරන්න. ඉතින් මම settings හදලා තියෙන නිසා ඔයාලා Gmail address එක කාටවත් පෙන්වන්නේ නැහැ. ඒ හින්දා ඔයාලගේ Gmail address එක ආරක්ෂිතයි. ඉතින් සම්පූර්ණ වීඩියෝ සීරීස් එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් SHS අගරම YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ සීරීස් එකකින් හමු වෙමු. දැන් ඔයාලට ප්‍රැක්ටිස් කරන්න මොනම සිංහලෙන් සකස් කරපු PDF එකක් නිකුත් කරලා තියෙන්නේ. මුලින්ම ඔයාලට කරන්න තියෙන හරිම සරල පේවරටය මම ආපහු පේවරට කියන මුලින්ම SHS අගරම YouTube channel එකට subscribe කරන්න. ඊට පස්සේ මේ වීඩියෝ සීරීස් එකට දාලා වීඩියෝ සියල්ලටම කැමති නම් like කරන්න නැත්නම් dislike කරන්න. මේ දෙකෙන් එකක් අනිවාර්යයෙන්ම කරන්න. ඊට පස්සේ වීඩියෝ එකේදී විවිධ ප්‍රශ්න අහලා තිනවා. මේ ප්‍රශ්න වලට අදාළව පිළිතුරු වෙන වෙනම කමෙන්ට් විදිහට දක්වන්න. ඊට පස්සේ අන්තිම පියවර විදිහට ඔයාලගේ Gmail address එක මේ වීඩියෝ එක පහලින් කමෙන්ට් කරන්න. මේක තමයි මේ වීඩියෝ සීරීස් එකේ අන්තිම වීඩියෝ එක. ඉතින් දැන් ඔයාලට සිංහලෙන් සකස් කරපු මේ PDF එක ගෙන්න ගන්න පුළුවන් මේ පියවර ටික අනුගමනය කළා. ඉතින් සම්පූර්ණ වීඩියෝ සීරීස් එක බලවට ආයෙත් ඔයාලට ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ සීරීස් එකකින් හමු වෙමු. SHS අගරමේ YouTube channel එකෙන්.